කොහොමද ඔයාලට? ඔයගොල්ලෝ හැමෝම ගොඩාක් ආදරෙන් ඔන්න වෙනදා වගේම මගේ චැනල් එකට පිළිගන්නවා. ඉතින් ඔන්න මේ දවස්වල අවුරුද්දත් ළඟ නිසා මම අවුරුද්දට මගේ සාලේ චුට්ටක් වෙනස් කරගත්තා. ඒ වෙනස් කරගත්ත වීඩියෝ එක තමයි ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් මම හිතනවා මේ දවස්වල ගොඩාක් දෙනෙක් ඔය වගේ වෙනස්කම් කරන නිසා ඔයගොල්ලන්ටත් පොඩි අදහසක් ගන්න මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අවුරුදු 4ක 5ක ඉඳලම මම මගේ දේවල් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් ඒ නිසාම තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. මම කැමතිම පාටක් තමයි කොළ පාට කියන්නේ. ඉතින් කොළ පාටත් එක්ක මික්ස් වෙලා තමයි මම සාලේ පොඩ්ඩක් වෙනස් කරගන්න බැලුවේ. මං කර්ටන්ස් ඔක්කොමත් කරේ කොළ පාටින්. ඉතින් ඔන්න ඔය වගේ පොඩි පොඩි වෙනස්කම් ටිකක් තමයි කරේ. ඉතින් වෙනස් වෙන්න ඕන දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දෙන්න. මොකද ඔයගොල්ලන්ගේ කමෙන්ට් එක මට ගොඩාක් වටින නිසා. ඉතින් ඔන්න ඔය වගේ තමයි මම වෙනස් කරගත්තේ. ඔන්න ඉතින් ඔයගොල්ලන්ට ආයෙ වීඩියෝ එකක් අරගෙන එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.